මොහොතකට හරි බණපදයක් අහන එක කොච්චර වටිනවද? කවදා හරි ජීවිතේ පිහිටට එනවා. සර්වාභරණයෙන් සැරසිලා මහා රාජ ශ්‍රීයෙන් රන් රිදී මුතු මැණික් දියමන්ති පැළඳගෙන හිටපු රජ්ජුරුවන්ටත් ඇඟේ නූල් පොටක් නැති වෙන දවසක් ආවා. අටලෝ දහම. ඕක තමයි සසර. අපි ඔය පාපේ මොකද්ද කියලා හොයන්න යන්න ඕනේ නෑ මේ වෙලාවේ. ඔය කර්මේ මොකද්ද කියලා හොයන්න යන්න ඕනේ නෑ ඔය මේ වෙලාවේ. එක දෙයයි හිතන්න තියෙන්නේ, මෙන්න සසර. කවදාවත් ඔය රජ්ජුරු ජීවිතේ හිතලා තිබ්බද නූල් පොටක් නැතුව මැරෙන්න වෙයි කියලා? යේන යේන හි මඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤථා. හිතුවේ මොකද්ද, සිද්ධ වුණේ මොකද්ද? දුවේ පුතේ, අම්මේ තාත්තේ, ඔයාට මේකයි දෙන්න තියෙන දහම් උපදෙස. මැරෙන විදිය ප්ලෑන් කරන්න එපා. අද දවසේ හොඳින් ඉන්න.